Hello friends, අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ මේ සහ might and might භාවිතා කරලා කොහොමද spoken English හදාගන්නේ spoken English කතා කරනකොට මොන වගේ තැන් වලටද මේ and might use වෙන්නේ කියලා. බොහොම අවධානයෙන් මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙන්න. ඔයාලට එහෙම එකතු වුණොත් දැනගන්න පුළුවන් මොන අවස්ථාවලදීද ඔයාලට මේ සහ might පාවිච්චි කරන්න පුළුවන් කියලා. අපි එනම් වීඩියෝ එකට ගිහිල්ලා බලමු ඒ අවස්ථා ටික සහ ඒකට දාලා උදාහරණත් එක්කම. අපි මුලින්ම බලමු මේ use කරන්නේ මොන වගේ තැනකටද කියලා. When we are not sure about something in the present or future, වර්තමානයේදී හරි අනාගතයේදී හරි යමක් ගැන අපිට එච්චර විශ්වාසයක් නැත්නම් අපි කරන දෙයක් ගැන අපේ සිදුවීමක් ගැන ක්‍රියාකාරකමක් ගැන අපිට එච්චර විශ්වාසයක් නැත්නම් ෂුවර් කරන්න බැරි නම් අපි පාවිච්චි කරනවා මේ කියන පදය. මේ කියන පදය දාලා අපි වාක්‍යයක් හැදුවොත් අපිට අනාගතය ගැන හෝ වර්තමානය ගැන එච්චර ෂුවර් එකක් නැහැ කියලා අපිට ඒ වාක්‍යයෙන් පෙන්වන්න පුළුවන්. අපි උදාහරණ බලමු. Kasun may be coming to see us tomorrow. යාළුවෙක් ඉන්නවා කසුන් කියලා. එයා කියනවා ඔයාට හෙට මං ඔයාව බලන්න එනවා කියලා. හැබැයි ඔයාට 100% මේ කසුන්ව ෂුවර් නෑ. ඔයා ඉතින් ගෙදර අයට කියනවා කසුන් හෙට අපිව බලන්න එන්න ඉඩ තියෙනවා. හැබැයි 100%ක්ම ෂුවර් නෑ. සමහර විට නොඑන්නත් පුළුවන්. සමහර විට එන්නත් පුළුවන්. ඒක අවිනිශ්චිතයි. හරියටම ෂුවර් නෑ. Kasun may be coming. කසුන් එන්න ඉඩ තියෙනවා. Coming to see us අපිව බලන්න tomorrow හෙට. Oh dear, it's 10:30. We may be late for the meeting. ඔයා මෙහෙම යාළුවෙක්ට කියලා තියෙනවද? Oh dear කියන එකෙන් අදහස් වෙන්නේ ඔයාගේ යාළුවට කියනමද? Hey මචං, ඒ වගේ තේරුමක් ඔයාට ගන්න පුළුවන්. It's 10:30. 10:30ත් පහු වෙලා දැන්. We may be late for the meeting. අපි මීටින් එකට පරක්කු වෙන්න ඉඩ තියෙනවා. හිතන්නකෝ මීටින් එක 11ට පටන් ගන්නවා කියලා. ඔයාට 11ට යන්න සමහර විට බැරි වෙන්න ඉඩ තියෙනවා. සමහර විට යන්නත් පුළුවන් වෙන්න ඉඩ තියෙනවා. ඔයාට අවිනිශ්චිතභාවයක් පෙන්වන්න එතන maybe පාවිච්චි කරලා තියෙනවා. She's had no sleep. She may be tired. ඇය නිින්දක් ලබලා නැහැ. She's had කියන එක මේ she has had කියන එක තමයි she's වෙලා තියෙන්නේ. No sleep කියලා කියන්නේ නිදාගෙන ඉඳලා නැහැ. ඒ නිදාගෙන හිටියේ නැති හින්දා එයාට දැන් මහන්සි ඇති කියලා අපි ගෙස් කරනවා. හැබැයි මහන්සි නැති වෙන්නත් පුළුවන්. She may be tired කියලා කියන්නේ ඇයට දැන් මහන්සි ඇති කියන එක. අපි මේ පාවිච්චි කරනවා to ask for permission in a formal way. අපි රාජකාරී මට්ටමේ නැත්නම් polite විදියට ආචාරශීලී විදියට කාගින් හරි අවසරයක් ඉල්ලනවා නම් මොකක් හරි සම්බන්ධයෙන් අපිට පුළුවන් මේ භාවිතා කරන්න. හිතන්න ඔය ආයතනයක වැඩ කරනවා කියලා ගෙදරින් එළියට යනවා වගේ ඔයාට ආයතනයකින් එළියට යන්න බෑ. ඔයාට ඒක කාරුණිකව වගේ බොස්ගෙන් අහන්න සිද්ධ වෙනවා. එහෙම අහන්න පුළුවන් ඔයාට මේ පාවිච්චි කළා. උදාහරණයක් බලන්න. May I borrow the car tomorrow? මට හෙට කාර් එක ඉල්ල ගන්න පුළුවන්ද? කාර් එක ඔයාගේ නෙමෙයි නම් යාළුවෙක්ගේ නම් ඔයාට බෑනේ එකපාරට මට කාර් එක දෙන්න කියලා කියන්න. ඔයාට ඒක ආචාරශීලී විදියට ඉල්ලන්න සිද්ධ වෙනවා. කාරුණික විදියට ඉල්ලන්න සිද්ධ වෙනවා. ඉතින් එහෙම ඉල්ලන්න අපිට මේ කියන පදේ පාවිච්චි කරන්න පුළුවන්. May I borrow the car tomorrow? මට හෙට කාර් එක ඉල්ල ගන්න පුළුවන්ද? May we come a bit later? අපි පොඩ්ඩක් පරක්කු වෙලා එන්නද? පරක්කු වෙලා එන එක ඔයාගේ අයිතියක් නෙමෙයි. ඒකින්ද ඔයාට ඒක කාරුණිකව අහන්න සිද්ධ වෙනවා. අපි පොඩ්ඩක් පරක්කු වෙලා එන්නද? May we come a bit later? අවසර ගද්දි වගේම කාට හරි අවසර දෙනකොටත් ආචාරශීලී විදියට අවසර දෙනකොටත් ඔයාට මේ පාවිච්චි කරන්න පුළුවන්. To give permission in a formal way. You may go now. ඔයාට දැන් යන්න පුළුවන්. ඔයා දැන් යන්න. ඒ වගේ කාරුණික විදිහට අපිට කියන්න පුළුවන් මේ පාවිච්චි කළා. You may go now. You may come at 11 if you wish. ඔයාට 11ට වගේ එන්න පුළුවන් ඔයා කැමති නම්. You may come at 11 if you wish. ඒ වගේම අපිට මේ not පාවිච්චි කරන්න පුළුවන් අපි අවසර ලබා දෙන්නේ නැත්නම් කාට හරි දෙයක් කරන්න එපා කියනවා නම් කවුරු හරි දෙයක් නොකළ යුතුයි නම් අපිට පුළුවන් මේ not කියන පදය පාවිච්චි කරන්න. අපි උදාහරණ වලින් මේක තවත් පැහැදිලි කරගනිමු. You may not borrow the car until you can be more careful with it. දෙමව්පියෙක් දරුවෙක්ට මෙහෙම කියන්න ඉඩ තියෙනවා.
ඔයාට කාර් එක ඉල්ලගන්න බෑ. ඔයාට කාර් එක පදවගෙන යන්න දෙන්න බෑ. until මොන වගේ කෙනෙක් වෙනකන්ද ඔයාට කාර් එක පරිස්සමෙන් පදවගෙන යන්න. ඒකත් එක්ක පරිස්සමෙන් ධාවනය කරන්න ඔයාට පුළුවන් වෙනකන් ඔයාට කාර් එක අරන් යන්න නම් අවසර දෙන්න බෑ. Students may not wear jeans. මෙතන jeans කියලා අදහස් කරන්නේ denim කලිසම් වලට සමහර ආයතනවල සමහර පාසල්වල විශ්වවිද්‍යාලවල denim කලිසම් අඳින්න දෙන්නේ නැහැ. Students may not wear jeans. ශිෂ්‍යෝ මේ denim කලිසම් ඇඳිය නොයුතුයි. නැත්නම් ඇඳීම නොකළ යුතුයි කියන තේරුම තමයි අපිට ගන්න පුළුවන්. ඒ වගේම අපිට might use කරන්නත් පුළුවන් අනාගතය හරි වර්තමානය ගැන හරි අවිනිශ්චිත භාවයක් තියෙනවා නම් මේ පාවිච්චි කළා වගේම උදාහරණ බලන්න. I might see you tomorrow. මං හෙට ඔයාව හම්බ වෙන්නම්. හැබැයි මේක 100% ෂුවර් නෑ. මං හෙට ඔයාව හම්බ වෙන්න උත්සාහ කරනවා වගේ එකක් ගන්න පුළුවන් I might see you tomorrow කියන එකෙන්. It looks nice but it might be very expensive. සමහර දේවල් තියෙනවා ගොඩක් ලස්සනයි. හැබැයි ඒ ලස්සන වගේම තමයි මිල අධිකයි. It looks nice. ඒක නම් ගොඩක් ලස්සනයි පේන විදියට. But it might be very expensive. Expensive කියලා කියන්නේ මිල අධිකයි කියන එක. පේන විදියට ඒක මිල අධික වෙන්න පුළුවන්. It's quite bright. It might not rain today. Quite bright කියලා කියන්නේ අද නම් ටිකක් ආලෝකය තියෙනවා. අහස අඳුරු නැහැ. ආලෝකමත් කියන එක. ඒක හින්දා අද වහින එකක් නැහැ. It might not rain today. හැබැයි වහින්න ඉඩ තියෙනවා. හරියටම ෂුවර් නැහැ. ඒකයි අපි might not පාවිච්චි කරන්නේ. අපි might have එහෙම නැත්නම් may have පාවිච්චි කරනවා අතීතේ වෙච්ච සිදුවීම් සම්බන්ධයෙන් උපකල්පනය කරන්න, guess කරන්න. අතීතෙදි මෙහෙම සිදු වෙලා ඇති. අන්න එහෙම guess කරනකොටත් අපි might have පාවිච්චි කරනවා. එහෙම නැත්නම් may have පාවිච්චි කරනවා. උදාහරණ බලන්න. I haven't received your letter. It may have got lost in the post. මට ඔයාගේ ලියුම ලැබුණේ නැහැ. ඉතින් ලියුම ලැබුණේ නැත්තම් ඒකට මොනවා හරි වෙන්න එපා. ඒක පෝස්ට් එකේදී තැපැල් කාර්යාලය නැත්නම් තැපැල් කරනකොට ඒක අතුරුදහන් වෙලා ඇති. ඉතින් ඒක තමයි it may have got lost කියලා කියන්නේ. හැබැයි අපි හරියටම දන්නේ නැහැ. අපි උපකල්පනය කරනවා අතීතෙදී මේක මෙහෙම වෙලා ඇති කියලා. ඉතින් may have පාවිච්චි කරන්න පුළුවන්. It's 10 o'clock. වෙලාව 10යි. They might have arrived by now. එයාලා දැන් ඇවිල්ලා ඇති. They might have arrived by now. හැබැයි අපි හරියටම දන්නේ නැහැ ඇවිල්ලාද කියලා. හැබැයි දැන් 10යිනේ. ඒගොල්ලෝ 10ට එන්න කිව්වනේ. ඉතින් ඒක නිසා ඒගොල්ලෝ දැන් ඇවිල්ලා ඇති කියලා අපි guess කරනවා. හරි guys, ඕක තමයි may and might වල සරල භාවිතය. ඉතින් ඉදිරියේදී වීඩියෝස් වල මම තවදුරටත් මේක examples එක කොහොමද grammatically හරියටම පාවිච්චි කරන්න කියන එක සම්බන්ධයෙන් වීඩියෝස් අරන් එන්න. ඉතින් මේක ලයිෆ් එකට එකතු කරගන්න තාමත් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. වීඩියෝස් එක දිගටම එකතු වෙන්න නම් අදට ගිහින් එන්නම්. හැමෝටම good luck, හැමෝටම goodbye.